කොහොමද යාළුවනේ? අද මම ඔයාලට මගේ අලුත්ම YouTube channel එකෙන් ඔයාලා වෙත ගෙනෙන්න හදන්නේ web design සහ web development. web design සහ web development කැමති අයට අපිත් එක්ක එකතු වෙලා ලොකු දැනුමක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම වෙබ් සම්බන්ධ වැදගත් ගොඩක් දේවල් ඔයාලට කියලා දෙන්න මම ඉස්සරහදී බලාපොරොත්තු වෙනවා. හරි යාළුවනේ. මම ඔයාලට මුලින්ම WordPress use කරලා web design එකක් හදාගන්නේ කොහොමද කියලා දෙන්නම්. ඒ වගේම ඉතිරි වීඩියෝ සීරීස් වලින් web development අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. web design පටන් ගන්න ඉන්න කෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි අපි කොහොමද web design කරන්නේ, practice කරන්නේ කියලා මුලින්ම කෙනෙක්ට තියෙන ප්‍රශ්නේ තමයි. ඒකට domain hosting අරගෙන වැඩේ කරන්න බැරි ඒ සඳහා යම්කිසි මුදලක් වැය වෙන නිසා. ගොඩක් අය එතනදී පොඩි ප්‍රශ්නයක ඉර වෙනවා. ඒ සඳහා තියෙන හොඳම විසඳුම විදිහට අපිට පුළුවන් අපේ local machine එකේ hosting server එකක් හදලා ඒකට domain name එකක් create කරලා web design practice කරන්න. ඉතින් අපි බලමු local server එකක් අපේ machine එකේ කොහොමද install කරන්න කියලා සහ WordPress install කරන්න කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද අපි install කරන්න යන්නේ Bitnami කියලා software එකක්. මේ software එක use කරලා අපිට පුළුවන් අපේ local computer එක තුළ WordPress install කරලා web design වැඩ කරන්න පටන් ගන්න. Bitnami download කරගන්න පුළුවන් link එක මම පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. Bitnami download කරගන්න පුළුවන් link එක මම පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලා එතනින් ඒ software එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන simple step ටික follow කරලා Bitnami install කරලා ඒකට WordPress install කරන්න. හරි අපි බලමු. Bitnami WordPress download කියලා Google search කරන්න. එතනින් එන මුලින්ම link එකේ ගිහිල්ලා මෙතනින් ඔයාලගේ OS එක තෝරලා මගේ Windows තියෙන්නේ ඒ නිසා Windows තෝරලා මෙතනින් download දෙන්න 64 bit. ඊට පස්සේ මෙතන sign in එකක් ඉල්ලනවා. sign in එකක් දෙමු. download කරන්න පුළුවන්. මම මේ පොඩි ස්ටෙප් එක ස්කිප් කරනවා. අපිට බලන්න පුළුවන්. හරි ෆයිල් එක download වුණා. මෙතනින් open folder ගිහිල්ලා මෙතනින් අපි double click කරලා මේක on කරගන්න. on වුණාට පස්සේ මෙතන යන්නේ පස්සේ මම කරන simple step ටික follow කරන්න. ඉතින් okay කරනවා. next ඔබලා ඊට පස්සේ මේ දෙක ටික දෙන්න. ඊට පස්සේ මේ ඔයගොල්ලෝගේ machine එකේ කොහොමද Bitnami install වෙන්නේ කියලා C වල එක මම දෙනවා. දැන් මෙතන අපි fill කරන්න ඕන keypad දෙකක් තියෙනවා. මෙතන ඔයාගේ real name එක අහනවා. මම මේක line webline කියලා දානවා. ඊට පස්සේ email address එකක් දාන්න ඕන. මේක තමයි ඔයාගේ site එකේ email address එක එන්නේ. weblinelk@gmail.com කියලා මම type කරනවා. ඊට පස්සේ login එකේ user name එක user කියලා මම තියන දෙනවා. password එක admin කියලා type කරනවා. ඔයාලට කැමති එකක් දාන්න බලන්න මෙතනින්. ඊට පස්සේ මම මේක next කරනවා. ඊට පස්සේ මේ blog එකේ නම හැදෙන වෙබ්සයිට් එකේ නම ඔයාලට කැමති එකක් දාන්න මම user blog කියලාම තියන දෙනවා. මෙතන තියෙන්නේ Gmail එකත් එක්ක කනෙක්ට් කරන මේක මට ඕනේ නැහැ. ඒ නිසා මම ඒක next දෙනවා. ඒකත් next දෙනවා. Bitnami install වෙනවා. හරි යාළුවනේ දැන් මගේ මැෂින් එකට Bitnami install වෙලා ඉවරයි. දැන් අපිට පුළුවන් මේක finish කරලා මේක launch කරන්න. launch කරාට පස්සේ අපිට පෙන්නන්නේ මෙන්න මේ
view එක තමයි අපිට පුළුවන් මෙන්න මෙතන access the WordPress කියන තැනින් ගිහිල්ලා අපිට WordPress වලට login වෙන්න. මේ තියෙන්නේ අපේ site එකේ view එක. අපිට පුළුවන් මෙතනින් මෙන්න මේ URL ගාවින් ගිහිලා wp admin කියලා type කරලා enter ඔබලා WordPress වල login එකට යන්න. මගේ කලින් මම save කරපු password තියෙන නිසා මෙතන fill වෙලා එනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන ඔයා ගහපු username එකයි password එක මෙතන type කරලා මෙතනින් login දෙන්න. හරි. අපි මේ විදිහට ඉන්නේ WordPress වල dashboard එකට. ඔන්න ඔය විදිහට තමයි WordPress වලට local host bitnami install කරලා ඒකට WordPress හරහා අපි web design වලට පටන් ගන්නෙ. හරි එහෙනම් යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද theme එක install කරලා plugin එක install කරලා web design එක page එක design කරන්න පටන් ගන්න කියලා.